අයමට මේ ඩිසයින් පැටන් ගැන කියන වීඩියෝ සීරස් එකේ දෙවැනි වීඩියෝ එක ඔයාලා කලින් වීඩියෝ එක බැලුවේ නැත්නම් මෙන්න මේ උඩ තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා ඒක මුලින් බලලා එන්න. නැත්නම් මේ වීඩියෝ එකට හරියට තේරෙන්නේ නැති වෙයි. හරි එතකොට අපි කලින් කතා කරා ෆැක්ටරි කියන්නේ මොකක්ද? ඒකේ අපි මේ පීසා හදන වැඩේදී කොහොමද ඇප්ලයි වෙන්නේ කියලා. සහ අපි කෝඩ් එකත් බිල් කරන් ආවා. හරි. අපි නැවතුවේ පීසා ක්‍රියේට් කරන පාර්ට් එක වෙනම එළියට ගන්න තැනින්. ඒ කිව්වේ එන්කැප්සුලේෂන් පාර්ට් එකේදී තමයි නැවතුවේ. හරි. එතකොට ඔයා තාමත් මේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. තව කෙනෙක්ට බලන්න මේ වීඩියෝ එක share කරන්න. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න. හරි එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. අපිට මේ responsibility එක බාර දෙන්න පුළුවන් වෙන method එකකට. එතකොට මේ කෑල්ල නිකන් අයින් වුණා කියලා හිතන්න. මෙතන නිකන් හැදෙනවා පීස් එකක්. මෙතන තියෙනකොට type එක පාස් කරලා පීස් එක ඩිසයිඩ් කරලා ඒ හැදෙන පීස් එක මෙතනට පාස් කරලා ඊට පස්සේ කලින් විදිහටම වැඩ කරගෙන යනවා. දැන් බලන්න මේකෙදි මෙතන තීරණය කරන්නේ නැහෙනි මොන පීස් එකක් හදන්නේ කියලා. අන්න ඒ විදිහට අපිට එන්කැප්සුලේට් කරන්න පුළුවන් මේ පීස් එක හදන එක තීරණය කරන කොටස. හරි ඒක අපි බලමු කොහොමද කරන්නේ කියලා. අපි දැන් ඒකට ගමු මෙන්න මේ විදිහට. කියන්නේ දැන් මෙතන කරන්න ඇත්තටම ඔබ්ජෙක්ට් ක්‍රියේෂන් පාර්ට් එකනේ. එතකොට අපි හිතමු මේක ෆැක්ටරි කියලා. මොකද ෆැක්ටරි එක කරන්නේ ඔය ඔබ්ජෙක්ට් ක්‍රියේෂන් එකක් නේ. කියන්නේ ඔබ්ජෙක්ට් එකකින් රියල් වර්ල්ඩ් තින් දෙයක්. එතකොට ඒව හදන වැඩක් තමයි ෆැක්ටරි එකකින් කරන්නේ. එතකොට දැන් අපි සිම්පල් ෆැක්ටරි වගේ ඒකට නමක් දාගමු. එතකොට මේ ඕඩර් පීස් කියන එක නිකන් මේක නිකන් ක්ලයන්ට් කෝල් කරන්නේ මේකට. කියන්නේ මෙතනට නේ ඇත්තටම කෝල් කරන්නේ. මෙතනට මේකට. අර පරණ කෝඩ් එක දැන් මේක තමයි අලුත් කෝඩ් එක. එතකොට මේකට තමයි කෝල් කරන්නේ. මේකට කෝල් කරද්දී එතකොට මේක ක්ලයන්ට් දකින්නේ මෙන්න මේ මෙතඩ් එක වෙන්න පුළුවන්. එතකොට අපි මේක පීසා ෆැක්ටරි එකට දෙනවා මේක හදලා දෙන්න කියලා. හදලා දුන්නාට පස්සේ මෙයාට මේක නිකන් ඉතුරු ටික ඔටෝ කරගන්න පුළුවන්. හරි. හරි. අපි සිම්පල් පීසා ෆැක්ටරි ක්ලාස් එක හදමු. ඒ කියන්නේ අපි දැන් කරන්න යන්නේ ක්ලාස් එකක් හදන්න යන්නේ මේ ඒක ඇත්තටම එන්කැප්සුලේට් කරනවා මේ පීසා ඔබ්ජෙක්ට් ක්‍රියේෂන් එක. එතකොට පීසා ඔබ්ජෙක්ට් ක්‍රියේෂන් එක මේ ක්ලාස් එක ඇතුලේ තියෙන තමයි හදන්නේ. එතකොට මේක ඇතුලේ තියාගන්නවා මෙතඩ් එකක් create pieces වගේ. ක්ලාස් එක ඇතුලේ මෙතන දැකපේ ඒක නිකන් පබ්ලික් කරනවා. මොකද මේක වෙන මේ ක්ලාස් එකේ දැන් ඇක්සස් කරන්නත් ඕනේ. ඒතර ඒකේ රිටර්න් ටයිප් එක පීසාම තමයි. ඊට පස්සේ create pizza කියලා මෙතන එකක් හදනවා. ඒකට ඕනේ කරනවා මේ මොන ටයිප් එකේද කියලා හදන්න. ඒක ටයිප් එක දෙනවා. හරි ඊට පස්සේ අර කලින් කිය වගේම ඒක කොපි කරන් ආවනම් හරි. මේ තියෙන විතර මේ විදිහටම එකක් හදන්න යන්නේ. මෙතන කලින් තිබ්බ විදිහට හදන්න වෙනවා. දැනට පොඩ්ඩක් කලින් තිබ්බ විදිහට හදන්න. හරි මේක. එතකොට මෙන්න මේ ටික මෙන්න මේ කොටස. පීස් එක හදන පාර්ට් එක. මෙතනින් අයින් කරලා අතනට ගෙනියනවා. හරි එතකොට මෙතනත් තියෙන අර විදිහටම තමයි චීස් නම් චීස් පීසා, මෙතන ග්‍රීක් කියවනම් ග්‍රීක් පීසා, හැම විතර වෙජ් නම්
මුකුත් නැත්තම් වෙජ් පීසා එක තමයි හැදෙන්නේ. එතකොට මේක කලින් විදිහම තමයි, වෙනසක් උන්නේ නැහැ. මෙතන රිටර්න් කරන පීසා. හරිනේ, මේ මෙතන රිටර්න් කරන මේක ෆෝමැට් කරොත් හරි. මේක තමයි සිම්පල් පීසා ෆැක්ටරි ක්ලාස් එක. ඒක ඇතුළේ ක්‍රියේට් පීසා කියලා මෙතෙන්ට තියෙනවා. හරි. දැන් මේක ප්‍රශ්නයක් එන්න පුළුවන්. මේ මොකද්ද මේකේ තියෙන මේ ඇඩ්වාන්ටේජ් එක? ඒ කියන්නේ මෙහෙමයි. මේ එතනම දැන් මෙතන අපි කරේ එක ක්ලයන්ට් කෙනෙක්නේ. ක්ලයන්ට් කෙනෙක්ට ඕනි පීස් එකක් ඕඩර් කරන තැන. එතකොට මේ පීසා හදන වැඩි වෙනම තියන් හිටියොත්, දැන් අපි දැන් මේ කරන්නේ පීසා හදන එක. ඒතකොට පීසා ටයිප් ඒ අදාළ ටයිප් එක ඕන විදිහට මේ හදාගන්න පුළුවන්. එතකොට මේ ඔබ්ජෙක්ට් තුනක් දැන් තියෙනවා, පීසා වර්ග තුනක්. අපිට මේව හතරක් නේ. හතරක් හදාගන්න තියෙනවා. එතකොට දැන් අපිට ඕනොත් එහෙම මේ පීසා හදන වැඩි පීසා එකක් හදලා වෙන මොකක් හරි වැඩක් කරන්න. ඒ කියන්නේ දැන්ට කරන්නේ පීසා එකක් ඕඩර් කරන වැඩි තමයි. හැබැයි දැන් අපිට පුළුවන් තව මොනවා හරි මේක ස්ටොක් මැනේජ්මන්ට් වගේ මොකක් හරි තියෙනවා නම් එතනට පාවිච්චි කරන්න පුළුවන් මේ පීසා හදන වැඩි. ඒ කියන්නේ පීසා හදනවා කියලා කියන්නේ ඇත්තටම පීසා ඔබ්ජෙක්ට් හදන වැඩක් නේ මෙතන තියෙන්නේ. එතකොට ඒ වගේ වැඩකට නිකන් පීසා ෂොප් එකේ මෙනු එකකට මේ පීසා හදන මේ ඔබ්ජෙක්ට් ක්‍රියේෂන් පාර්ට් එක ඕනේ. ඊතරින් පස්සේ හදපු පීසා එකට මොකක් හරි කරන දෙයක් කරන්න පුළුවන්. එතකොට මේක නිකන් අපිට වෙනම තියන් ඉන්න වගේ වැඩක් තමයි මෙතන කරන්නේ. මොකද වෙන වෙන ක්ලයන්ට්ලට මේක යූස් කරන්න පුළුවන්. එක ක්ලයන්ට් කෙනෙක් තමයි පීස් එක ඕඩර් කරන වැඩේ කරන්නේ. එතකොට ඒ වගේ වැඩ ටිකක් කරන්න පුළුවන් මේක වෙනම තියන් ඉන්න එකෙන්. එතකොට දැන් අපි මේ පීසා ෆැක්ටරි ෆැක්ටරි හදලා තියෙනවා. කියන අපි හදපු ක්ලයන්ට් කෝඩ් එක ෆික්ස් කරන්න යන්නේ. එතකොට ඒකට කරන්න යන්නේ මෙහෙම වැඩ. නිකන් අපි හදාගමු පීසා ස්ටෝර් වගේ එකක්. පීසා ස්ටෝර් වගේ එකක් හදාගන්නවා. හරි. එතකොට මේ පීසා ස්ටෝර් එකට අර ෆැක්ටරි ඕනේ වෙනවා. අපි දැනට ඒක ලියාගමු අර ඕඩර් පීසා කියන මෙතඩ් එක. මේකට ගමුකෝ. public පීසා හදන එක තමයි ඕඩර් පීසා string type. හරි. එතකොට දැන් මේකට ඕන කරන පීසා එක. හරිනේ. හරි. ඊට පස්සේ දැන් මෙතනට කරන්න යන්නේ පීසා හදන වැඩේ. කියන්නේ පීසා එකක් හදන වැඩේ මෙතනට දෙනවා. ඒ කියන්නේ ෆැක්ටරි එකක් අපි ගන්නවා. ෆැක්ටරි ඇතුලේ තියෙන create අපි ෆැක්ටරි මුලින් හදාගෙන හිටියන ලේසි. මෙතනින් හදමු ෆැක්ටරි කියන්නේ මොකක්ද කියලා. මේක private එකක් දාගන්නවා simple pizza factory. ඉතින් මේක ෆැක්ටරි විදිහට නම් කරනවා. ඊට පස්සේ මේ ෆැක්ටරි කියන එකට අපි යූස් කරන්න පුළුවන් මෙහෙම factory.create pizza. දැන් මේකට ඕන කරන පැරාමීටර් එක තමයි type කියන එක. ඊට පස්සේ ඊටු ටික සමානයි. කලින් හිටියේ කොහෙද? මේ ටික සමානයි. අර විදිහමයි මෙතන තියෙන එකම වෙනස කලින් තිබ්බට වඩා මෙතන අපි කරන්නේ ෆැක්ටරි එකකින් හදලා ගන්න පීස් එක. එතකොට මේ හැදිලා එන පීස් එක මෙතන අරන් තියන් ඉන්නේ. ඊට පස්සේ ඊටු ටික සමානයි. දැන් කලින්ට වඩා කෝඩ් එක පොඩ්ඩක් ඔප්ටිමයිස්. මෙතන තව පොඩි වැඩක් ඕනේ. මෙතන ඇත්තටම මේ ෆැක්ටරියක් හැදිලා නැහැ. ඒක නිකන් අර අපි රෙෆරන්ස් එක විතරයි දාලා තින්නේ. ඒ නිසා අපි මේකට කන්ස්ට්‍රක්ට් එක හදමු. හරිනේ. කන්ස්ට්‍රක්ට් එක හැදුවා. දැන් පීසා ෆැක්ටරි මේකට කන්ස්ට්‍රක්ටර් ඉන්ජෙක්ෂන් විදියට ඉන්ජෙක්ට් වෙලා තියෙනවා. දැන් අපිට ෆැක්ටරි එකට පාවිච්චි කරන්න පුළුවන්. පීසා ස්ටෝර් එකේ ඔබ්ජෙක්ට් එක හදද්දිම මේකට පාස් කරනවා ෆැක්ටරිය. ෆැක්ටරි පාස් කරාට පස්සේ අපිට මේක ඇතුලේ ෆැක්ටරි පාවිච්චි කරන්න පුළුවන්. හරි. ඔය විදිහට තමයි ඒක වැඩ කරන්නේ. එතකොට දැන් මේක බලමු අපි මේක කෝල් කරද්දි කොහොමද මේ ෆැක්ටරි මේකට පාස් කරන්නේ. ඒ නිකන් ඒවා සිම්පල් Java. ඊට පස්සේ අපිට කෝල් කරන්න තියෙන්නේ ඕඩර් පීසා කියන එකට. ඕඩර් පීසා කියන එකට කලින් වගේම
පීසා ස්ටෝ එක ඇතුලේ තියෙන ඕඩර් පීසා කියන මෙතඩ් එකට කෝල් කරන්න තියෙන්නේ. ඊට පස්සේ යා ෆැක්ටරි එක ඇතුලේදී පීසා එක හදලි වෙලා අපි දෙන ටයිප් එකෙන් පීසා එක හදලි වෙලා අපිට ආයෙ වෙනවා පීසා එක. ඊට පස්සේ අපි පීසා එකට කරන්න තියෙන බොක්ස් එකට දාලා බේක් කරලා බොක්ස් එකට කට් කරලා බොක්ස් එකට දාලා ඊට පස්සේ මෙතනින් රිටර්න් කරන පීසා එක. එතකොට කලින් වගේම තමයි මේකෙත් ඕඩර් පීසා කියන මෙතඩ් එකට කෝල් කරාම ඇති. දැන් කියන්නේ නැහැ දැන් මෙතන සිම්පල් ෆැක්ටරි එක හදාගෙන තියෙන. හැබැයි මේක ෆැක්ටරි ඩිසයින් පැටර්න් එක නෙමෙයි. තාම අපි එතනට ඇවිල්ලා නැහැ. දැන් මේක මෙහෙම හදාගෙන අපු පිළිවෙල තේරෙනවනේ. එතකොට මේක කරන්නේ ආවේ මොකද්ද කියලා එක්ස්ප්ලේන් කරන්න තමයි යන්නේ. එහෙම ඩයග්‍රෑම් එකක් තියෙනවා. හරි. එතකොට මේක බලන්න මේක පීසා ස්ටෝ එකේ තියෙන ඕඩර් පීසා කියලා. එතන මේක තමයි ක්ලයන්ට්. අපේ ෆැක්ටරි එක්සාම්පල් එකේ ක්ලයන්ට් මේක තමයි. එතකොට පීසා ස්ටෝ එක ඇතුළේ ඉඳන් සිම්පල් පීසා ෆැක්ටරි එක හරහා අපිට මේ පීසා එකක් හදාගන්න පුළුවන්. ඒ කියන්නේ සිම්පල් පීසා ෆැක්ටරි එක තමයි එක තමයි ෆැක්ටරි එක. පීසා හදන ෆැක්ටරි එක. එතකොට තව තියෙන්නේ පීසා එක. මේක තමයි ප්‍රොඩක්ට් එක. පීසා ෆැක්ටරි හදන ප්‍රොඩක්ට් එක තමයි මේක. එතකොට පීසා වර්ග ටික තමයි මේ තියෙන්නේ. චීස් පීසා, වෙජ් පීසා, චිකන් පීසා, ග්‍රීක් පීසා කියලා. එතකොට මේව තමයි කොන්ක්‍රීට් ප්‍රොඩක්ට් එක කියලා කියන්නේ. කියන්නේ අන්තිමට හැදෙන්නේ මේක. ඔන්න ඔය විදිහට තමයි පීසා දැන් අපි කරපු එක්සාම්පල් එකට අනුව පීසා හැදෙන වැඩේ අපි කරලා තියෙන මේ විදිහට තමයි. හරි. එතකොට දැන් මේකේ පීසා ස්ටෝ එකේ ෆැක්ටරි කීපයක් තිබ්බොත් මොකද කරන්නේ? ඒ කියන්නේ දැන් මෙතන හදලා එක ෆැක්ටරි තියෙන. දැන් ෆැක්ටරි කීපයක් කරගෙන අපිට කරන්න පුළුවන් මේක තව ටිකක් ඉස්සරහට ගෙනියන්න පුළුවන්. අතර ෆැක්ටරි පැටර්න් එකට යද්දී මේක තව ටිකක් ඇඩ්වාන්ස් විදිහට යනවා. ඔමාරි දැන් ෆැක්ටරි එක කරන්න තියෙන්නේ රන් ටයිම් එකේදී මේ හදන ඔබ්ජෙක්ට් එක තීරණය කරන තමයි තියෙන්නේ. ඒතර ඒක තමයි ෆැක්ටරි පැටර්න් එකේ ඇත්තටම පර්පස් එක. එතකොට ඉස්සරහට කරන්නම් කොහොමද මේකේ තියෙනවා ෆීසා වල ෆ්‍රැන්චයිස් කියලා. එතකොට ෆීසා වල ෆ්‍රැන්චයිස් යූස් කරලා කොහොමද මේ ෆැක්ටරි එක ඉස්සරහට බිල්ඩ් කරන් යන්නේ කියලා තමයි මේ කියන්නේ යන්නේ. හරි. මේ වීඩියෝ එකෙන් අපි කතා කරේ සිම්පල් ෆැක්ටරි මෙතඩ් එක ගැන. මේක මේ හෙඩ් ෆස්ට් ඩිසයින් පැටර්න් පොතට අනුව ඩිසයින් පැටර්න් එකක් නෙමෙයි. whatever. ඔයාලට මේක යූස් කරන්න පුළුවන්. නිකන් ඩිපෙන්ඩන්සි ගොඩාක් තියෙන කෝඩ් එකක් ලියනට වැඩිය මේ විදිහට ලියන්න පුළුවන් නම් හොඳයි. හරි. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් බලමු. මොකද බලන්නේ ෆැක්ටරි මෙතඩ් එක ඉම්ප්ලිමන්ට් කරන විදිහ. සිම්පල් පීසා ෆැක්ටරි එකෙන් අපි ඉස්සරහට මේක බිල්ඩ් කරන් යනවා. ඊළඟ වීඩියෝ එකත් බලන්න. subscribe කරේ නැත්නම් මේ channel එක subscribe කරන්න. bell icon එකත් click කරන්න. එතකොට ඔයාලට ඊළඟ වීඩියෝ එක දැම්ම ගමන් notification එයි. හරි. goodbye එහෙනම්. see you in next video.